හායි යාළුවනේ ආයුබෝවන් කියලා පිළිගන්නවා Crips World YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකකට අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාගේ ඕනම මැසේජ් එකක් එන්ක්‍රිප්ට් කරලා තවත් කවුරු හරි යාළුවෙක්ට ඒ මැසේජ් එක යවන්නේ. ඉතින් ලෝකෙ දැන් හොයාගෙන තියෙනවා ගොඩක් encryption methods SHA-1 SHA-256 SHA-512 and MD5 කියයි Caesar AES වගේ ගොඩක් encryption methods හොයාගෙන තියෙනවා. නමුත් මේ encryption method එක මම විසින් නිර්මාණය කරන ලද encryption method එක. මේ encryption method එක වෙන කොහෙවත් නැහැ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ගේන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද big man encryption method එකෙන් ඔයාගේ message එක encrypt කරලා ඔයාගේ යාළුවට යවන්නේ කියලා. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකක් දැන් මේ click කරන්න. ඊට පස්සේ එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all දෙන්න. all දුන්නොත් මම කියන වීඩියෝ හැම එකම ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් notification එකකින්. ඒ වගේම මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න අමතක කරන්න එපා. ප්‍රශ්න තියෙනවා නම් මේ වීඩියෝ එක ගැන මොනවා හරි ඔයාලට කියන්න දෙයක් තියෙනවා නම් comment කරන්න. තවත් යාළුවෙට දැනගන්න share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මම දැන් කරන්න යන්නේ මුලින්ම මෙතන මම ගහ ගන්නවා මගේ ඒ තියෙන encryption method එක තියෙන තැන. ඉතින් හැමදේටම කලින් ඔයාලට මේක download කරගන්න වෙනවා. මම මේක මගේ GitHub repository එකේ දාලා තියෙනවා. ඉතින් link එක පල්ලෙහා description එකේ දාලා ඇති. ඉතින් යාළුවනේ ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මෙතන තමයි ඒ tool එක තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඒ Python file එක තියෙනවා. ඔයාලට මම මේක link එක දාන්න. ඒ link එක copy කරලා මෙතෙන්ට ගිහිල්ලා git clone කියලා type කරගෙන ළඟ තියෙන link එක copy කරගෙන paste කරන්න. ඉතින් දැන් මම මේක කරගන්න download කරගන්න යන්නේ නැහැ. මම ඔයාලට පල්ලෙහා link එක දාලා තියන්නම්. ඉතින් මම මේක දැන්ටමත් download කරගෙන තියෙන මම මේක දැන් download කරන්න යන්නේ. ඉතින් දැන් මම කෙලින්ම යනවා tool එක තියෙන තැනට. ඊට පස්සේ මම ls කියලා ගහනවා. මට මොකද list view එකක් ගන්න ඕන හින්දා. ඊට පස්සේ python 3 bigman.py. ඉතින් ඔයාලට මෙන්න මෙතන අහනවා encrypt data or decrypt data කියලා. ඉතින් ඔයාලා මෙන්න මෙතෙන්ට මුලින්ම ඔයාලට data එකක් encrypt කරන්න නම් e දෙන්න, නැත්නම් data එකක් decrypt කරන්න නම් d දෙන්න. ඉතින් අපි මුලින්ම data එකක් encrypt කරන්න නම් හින්දා e දෙන්න. ඊට පස්සේ මෙයා දෙනවා enter the text to encrypt කියලා message එක. ඉතින් දැන් මම මෙතන ගහනවා hello I am and subscribe Crips World. ඉතින් දැන් මම මේක එන්ටර් කරාට පස්සේ අපි බලමු මොකද්ද මෙතන වෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මෙහෙම ලොකු කෝඩ් එකක් රන් වෙලා තියෙනවා encrypted key කියලා. ඉතින් දැන් අපි මේක decrypt කරලා බලමු මේක ඇත්තටම වැඩ කරනවද නැද්ද කියලා. ඒකට ඔයාලට මෙන්න මෙතන D කියන එක දෙන්න. ඉතින් ඔන්න ඔයාලට දැන් මම මේ copy කරගත්තු කෝඩ් එක මම paste කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් hello I am anon subscribe Crips World කියලා. ඉතින් ඔයාලා මගෙන් ප්‍රශ්නයක් අහන්න පුළුවන් ඇයි මේක මෙහෙම එකට ඇලිලා වගේ තියෙන්නේ කියලා. හේතුව කිව්වොත් අපි සාමාන්‍යයෙන් cryptography වලදී ඒ කියන්නේ encryption methods තියෙන technique පැත්තට කියන cryptography කියලා
ක්‍රිප්ටෝග්‍රැෆි වලදී ඒ හදන ගොඩක් කෝඩ්ස් මෙන්න මේ වගේ තමයි එන්නේ. සේරම එකට අලවල තමයි එන්නේ. ඉතින් ඒවට ස්ප්ලිට් අප් වෙන කරලා හඳුනා ගන්න පුළුවන් වෙන්න ඕන. ගොඩක් වෙලාට සාමාන්‍ය එක වෙන් කරලා හඳුනා ගන්න එක ඉතාමත් පහසුයි. ඉතින් අද වීඩියෝ එක තමයි මේක. ඉතින් ඔයාලා අද මේ වීඩියෝ එක බැලුවනම් ඉතින් ඔයාලට මම හිතනවා මේ වීඩියෝ එක හොඳට තේරෙන්නේ නැති කියලා. ඉතින් මම මේකේ requirements.txt ෆයිල් එකක් දාන්නම් ඔයාලට මගේ GitHub repository එකට. ඉතින් මගේ subscribe කෙනෙක් දාලා තිබ්බා අයියේ ෆෝන් වල ලොක් කඩන්න පුළුවන්ද කියලා. ඉතින් මම මේ වීඩියෝ එක ළඟදීම දානවා මල්ලි, බය වෙන්න එපා. ෆෝන් එක ලොක් කඩන විදිය මම ළඟදීම දානවා. ඒ වගේම තවත් හොඳ contents ටිකක් එන්න තියෙනවා. ඉතින් ඒ මතක් කිරීමත් එක්ක අදට මේ වීඩියෝ එක ඉවරයි. දැන් ඉතින් පරිස්සමෙන් ඉන්න.